Hi, welcome back to my YouTube channel. මමත් ඔන්න ඉඳලා ඉඳලා ටෙමු එකෙන් ඕඩර් එකක් දැම්මා. එයිද නැද්දෝ කියලා හිත හිතා ඉඳලා කොහොම හරි දැම්මා. එයි කියලා නම් විශ්වාසයක් තිබ්බේ නෑ. ඒත් බඩු ටික ආවා. හොඳට තියෙනවා. කොහොමද කියලා බලමු අපි. තව ඒ ඕඩර් එකෙන් තව තියෙනවා එන්න බඩු තුනක්. ඒ බඩු තුන මේ එකටම දැම්මා වුණාට එකට ඇවිල්ලා නෑ. ඒක පස්සේ එයි. ඒකෙත් වීඩියෝ එකක් කරන්න. ඔය තියෙන වෙට් ටවල් එකක් මං දාඩිය දාන වෙලාවට කොහේ හරි යන වෙලාවට පිහදා ගන්න පුළුවන් හින්දා ඒක ඕඩර් කරා. මේක උනේ මේක 200 ගාණක් උනේ. ඊළඟට මොනවද බලමු. සන්ග්ලාස් දෙක. මං ඒකට හරිම ආසයි. හරි ලස්සනයි. මං ඒ කියන්නේ මේ ෆොටෝ එකේ තියෙන විදිහටම තියෙනවා. මේ මං ඒකට හරි ආසයි. ඒක නම් හොඳයි, හොඳටම තියෙනවා. ඒක මට උනේ 300 ගාණක් වගේ ඒකට ගියේ මට. ඊළඟට මං බලමු මොනවද තියෙන්නේ. ඊළඟට තියෙන්නේ පොඩි බෑග් එකක් මං ඕඩර් කරා මේකප් බඩු ටික දාගෙන යන්න. ඒ බෑග් එක තමයි ඊළඟට තියෙන්නේ. චූටි, ඒ කියන්නේ ඒකේ ෆොටෝ එකේ තිබ්බ ප්‍රමාණයටම ඇවිල්ලා තිබ්බා. බෑග් එකක් ක්වොලිටියටම තිබ්බා. බඩු ටික ඔක්කොම ටික දාගෙන යන්න පුළුවන් වුණා ඒකට. ඉතින් ගොඩක් වටිනවා. මං බඩු තුනයි ඕඩර් කරේ. ඉතුරු ටිකත් එකටම ඕඩර් කරා. ඒ වුණාට ඒකට ආවේ නෑ, මේ ටික විතරයි ආවේ. අදට ගිහින් එන්නම්. ඉතුරු ආයෙ දවසක ඉතුරු ටිකක් ගේන්නම්. ඔයාලට වීඩියෝ එකකින් බලා ගන්න පුළුවන් එතකොට..